සන්ධ්‍යාවක්. අද දවස අපිට හරි සතුටු දවසක්. රත්නපුර දිස්ත්‍රික්කයේ පැවැමඩුල කොට්ටාසේ දොඹගස්තෙන්න විද්‍යාලයේ විදුහල්පතිවරයා විදිහට මං හරි සතුටු වෙනවා. කොළඹ රාජකීය විද්‍යාලයේ අධීක්ෂකගේ මූලිකත්වයෙන් ක්‍රියාත්මක වන යූත් විෂන් සංවිධානය මගින් අද දවසේ අපේ දූ දරුවන් කොළඹ ප්‍රදේශයේ වැදගත් ස්ථාන රාශියක් නරඹන්න ඇවිල්ලා චාරිකාව නිමා වෙන මොහොතේ පුදුම සතුටක් මගේ සිතට දැනෙන්නේ. මොකද අහිංසක දරුවන්ගේ නැණස පාදන්නට අපි ගන්න වෙහෙසට ඔවුන්ට පොඩි විරාමයක් තියලා ඒ අධ්‍යාපනයට ඒකත් චාරිකාවත් අධ්‍යාපනයක් කරගැනීමෙන්ම සතුට බෙදා හදා දෙන්නට මේ ආදරණීය පුංචි දරුවෝ යූත් විෂන් සංවිධානයේ තරුණ දරුවෝ තමයි අද දවසේ මේ අපගේ චාරිකාවට අනුග්‍රාහකත්වය දැක්ුවේ. බොහොම සතුටුයි. රටේ තරුණ පරම්පරාව ඒ වගේ දේවල් වලට කැපවීම යොමු වීම පිළිබඳව මම හිතන්නේ යූත් විෂන් සංවිධානය ඉතාමත්ම දැවැන්ත ශක්තියකින් දිවයින පුරා ව්‍යාප්ත කරන්නට ලොකු ශක්තියක් තරුණ කැලට තියෙනවා. මම ආරාධනා කරනවා තරුණ දරුවන්ට ඔවුන් හා එකතු වෙලා ඒ ශක්තිය ලබා දෙන්න කියලා දැවැන්ත වෘක්ෂයක් සේ නැගී සිටින්නට තරුණ ජවය ශක්තිය ලබා දෙන්නට මා නිබඳව ආරාධනා කරනවා සියලුම දැයේ දරුවන්ට. ඇත්තටම හරිම සතුටුයි. පාසල් අධ්‍යාපනය නිමා වෙනවත් එක්කම මේ වගේ සංවිධාන වලට දරුවෝ යොමු වෙලා සමාජයේ ඉතාමත්ම වැදගත් කාර්යභාරයක් ඉටු කරන සේවාවක් හැටියට ඔවුන් මේ සමාජය තුළින් ඉටු කරන්නේ දැවැන්ත කර්තව්‍යයක්. ඒ නිසා අපි හරි සතුටු වෙනවා වගේම අපි ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා රටේ තරුණ කැලට ඔවුන් හා එක්ව ශක්තිමත්ව මේ ගමන යන්නට ඔවුන්ට ශක්තියක් ධෛර්යයක් වන ලෙස. බොහොමත්ම ස්තුතියි.